කාන්තා හිංසනය ළමා අපචාර ප්‍රචලිත වුණු අපේ රටේ මේ තිබෙන නීති පද්ධති පිළිබඳව සෑහීමකට පත්වන්නේ නැහැ. වැරදි කරුවන්ට ලබා දෙන දඬුවම පිළිබඳව කිසිසේත්ම සෑහීමකට පත්වන්නේ නැහැ. මම ඔබතුමන්ලාට පොරොන්දු වෙනවා බලයට පත් වෙලා මාස 3ක් ඇතුළත ළමා හිංසනයට මාතෘ හිංසනයට කාන්තා හිංසනයට ලක් වෙන ඒ කාන්තාවන්ට ඒ අකටයුතුකම් ඒ පහත් නීච ක්‍රියාවන් ක්‍රියාත්මක කරන අයට නීති හමුවට ගෙනවිලා වර්තමානයේ තිබෙන දඬුවම් වලට වැඩිය වඩා තදබර දඬුවම් පද්ධතියක් අපි නීති සංශෝධනය කරහා ක්‍රියාත්මක කරනවා කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. හැම අම්මා කෙනෙක්ම උත්සාහ කරන්නේ තමන්ගේ දුව දරුවන් රටට වැඩදායි ඵලදායි උගත් බුද්ධිමත් සමාජශීලී දරුවෙක් බවට පත් කරන්න. නමුත් හැම මවකගේ මේ ප්‍රාර්ථනාව මේ මොහොත වෙන විට බිඳ වැටිලා තිබෙනවා අපේ රටේ ක්‍රියාත්මක වෙන භයංකාර මත් උවදුර නිසා ස්වාධීන අපක්ෂපාතී අධිකරණ පද්ධතියක් තුළ මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට මරණීය දඬුවම් ලබා දෙන්නට කාලය ඇවිල්ලා තිබෙනවා අපේ රටේ සමගි ජනබල වේගයේ දේශපාලන සම්දහනයක් හැටියට මේ රටේ කාන්තාවන්ගේ අයිතිවාසිකම් සුරක්ෂා කරන කාන්තා පරපුරේ ස්වර්ණමය යුගය බිහි කරන්නට සූදානම් කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.